මුහුද ගොඩ ගලයි. දකුණු සහ නැගෙනහිර අවට අවදානම් තත්වයක්. මධ්‍යම කඳුකරයේ භූමිකම්පාවක්. කොළඹ ගාල්ල සහ ත්‍රිකුණාමලයේ වරායන් ජලයෙන් යට වේ. නැව් කිහිපයකට හානි. සුමාත්‍රා දූපත ආසන්න මුහුදේ භූමිකම්පාවක්. රටවල් ගණනාවක් ජලයෙන් යට වේ. ශ්‍රී ලංකාව ආවට මුහුද ගොඩ ගැලීම නිසා බෙරළ ආශ්‍රිත ප්‍රදේශ රැසක් ජලයෙන් යට වෙමින් පවතිනවා. ශ්‍රී ලංකා රජයේ හදිසි නිවේදනය 26 දෙසැම්බර් 2004 PV 08:45 ඉන්දියන් සීගිරේ සිදු වූ බලවත් භූකම්පනයක් හේතුවෙන් විශාල සුනාමි රැළ ශ්‍රී ලංකාව වෙරළ කලපුව වෙත ආසන්න වී නැගෙනහිර පළාත් දකුණු පළාත් බස්නාහිර පළාත් වෙරළ කලපුව වෙරළ ආසන්න වී සිටින සියලුම පුරවැසියන් ක්ෂණික උසස් භූමි ප්‍රදේශ වෙත යන්න වෙරළ ප්‍රදේශ වෙත නොපැමිණෙන මේ සරබේක් නොවේ. Sri Lankan Government Emergency Statement. December 26, 2004. 8:45. A strong earthquake in the Indian Ocean is causing a tsunami to hit the coastal areas of Sri Lanka. All citizens in the Eastern Province, Southern Province, and Western Province coastal areas are advised to immediately move to higher ground. Do not approach the coastal areas. This is not a drill.